අයිබෝන් හැමෝටම සුබ දවසක්. අද අපි කතා කරන්න යන්නේ කොහොමද Windows 11 වල අලුත්ම අප්ඩේට් එක වෙන 24H2 වලට කොහොමද ඔයාගේ පරිගණකේ එහෙම නැත්නම් ඔයාගේ ලැප්ටොප් එක අප්ඩේට් කරගන්නේ කියලා. ඉතින් මේක අප්ඩේට් කරගන්න ක්‍රම කිහිපයක් තියෙනවා. අද අපි කතා කරන්නේ ගොඩක් සරලම මෙතඩ් එකක්. මොකද ඔයාලට කිසිම ISO ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරන්නේ නැතුව මේ වෙද්දි ඔයාගේ ළඟ Windows 10 at least එහෙම නැත්නම් අවම වශයෙන් Windows 10 2004 කියන version එක තියෙනවා නම් ඔයාලට පුළුවන් Windows 11 වලට යන්න. ඒ වගේම තමයි Windows 11 වලට අවශ්‍ය requirement එකක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාගේ ළඟ තියෙනවා නම් license Windows 11 version එකක්. එහෙම නැත්නම් Windows 10 version එකක් ඔයාලට පුළුවන් upgrade වෙන්න මෙන්න මේ 24H2 කියන අලුත්ම version එකට. මේක ඔයාලට කරගන්න පුළුවන් එක ක්‍රමයක් තමයි ඔයාගේ මේ විදිහට ගියාට පස්සේ settings කියන එකට ගියාම මෙතන ඔයාලට Windows update කියලා එකක් තියෙනවා. මේ Windows update එකට ගියාට පස්සේ මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් මම පෙන්නන්නම් Windows update එක ඇවිල්ලා තියෙන විදිය. මෙන්න මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඔක්තෝබර් 1 වෙනිදා ආපු මේ Windows 11 24H2 කියන version එක automatically download වෙලා ඔයාලා ready to update. ඒ කියන්නේ මේක update කරන්න ready කරාට පස්සේ ඔයාගේ PC එක restart කරන්නද කියලා අහනවා. ඉතින් මේ විදියට ඔයාලට පුළුවන් update කරගන්න. මේක එක option එකක්. මේ විදියට available නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට මේක කරගන්න පුළුවන් තවත් ක්‍රමයක් තියෙනවා. ඉතින් මෙන්න මේ දේ තමයි අද අපි කතා කරන්න යන්නේ කොහොමද කරන්න කියලා. එහෙමනම් ඉක්මනටම යමු අද වීඩියෝ එකට. හරි, මේ වැඩේ කරගන්න ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මේ විදිහට ගිහිල්ලා Microsoft official site එකේම තියෙනවා Windows 11 installation assistant කියලා tool එක. මෙන්න මේ විදිහට search කරන්න. මම මේක link එක ඔයාලට දීලා තියන්නම් description එකෙන්. මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට මේ Windows 11 download කරන options ටික තමයි මෙතෙන්දි තියෙන්නේ. right, මේ තියෙන්නේ දැනට options 3ක් තියෙනවා. එහෙම Windows 11 install කරගන්න, එහෙම නැත්නම් installation media එකක් create කරගන්න. මේ විදිහෙන් ඔයාලට හොඳම option එක මෙතෙන්දි select කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි ගොඩක් සරලවම කිව්වොත් මේ වැඩේ හරිම පහසුවෙන් කරගන්න පුළුවන් එක method එකක් තමයි මේ Windows 11 assistant. එහෙම නැත්නම් installation assistant එක හරහා අපිට පුළුවන් මේක download කරගන්න. ඒ වගේම තමයි මෙතෙන්දි ඔයාලට බලා ගන්න පුළුවන් Windows 11 media creation tool එක තියෙනවා. මේක හරහාත් පුළුවන් ඔයාලට Windows 11 installation media එකක් create කරගන්න. එහෙම නැත්නම් ඔයාලට කෙලින්ම ISO file එක මෙතනින් download කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට download කරලා ඔයාලට USB එකකට එහෙම නැත්නම් flash drive එකකට DVD එකකට මේක හදාගෙන ඊට පස්සේ ඔයාලට මේක install කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රම කිහිපයටම ඔයාලට install කරන්න පුළුවන්. අද අපි කතා කරන්න යන්නේ මෙතනින් පළවෙනි ක්‍රමය වෙන මෙන්න මේ Windows 11 installation assistant එක හරහා කොහොමද මේක update කරන්න කියලා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලා මේක install කරන්න කලින් before you begin using installation assistant කියලා මේගොල්ලෝ දීලා තියෙනවා. මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ දේවල් ටික follow කරන්න කියලා. ඉතින් මෙතන තියෙනවා ඔයාලට අනිවාර්යයෙන්ම Windows 11 එහෙම නැත්නම් 10 license version එකක් තියෙන්න ඕනේ කියන එක. ඊට පස්සේ ඔයාගේ PC එකේ අඩුම ගානේ Windows 10 version 2004 එහෙම නැත්නම් ඊට වඩා වැඩි එකක් මේ වෙද්දි install කරලා තියන්න ඕන මේ installation assistant එක run කරන්න. ඒ වගේම තමයි ඔයාගේ PC එකේ මේ වෙද්දි gigabyte 9ක free disk space එකක් තියෙන්න ඕන Windows 11 මේකෙදි run වෙන. ඒ වගේම තමයි මේකට අදාළ specifications ටිකක් තියෙනවා. ඔයාගේ පරිගණකය සම්පූර්ණ කරන්න ඕන. මෙන්න මේ specifications වලට ඔයාගේ PC එක තියෙනවා නම් ඔයාලට Windows 11 install කරගන්න පුළුවන් 10 වල ඉඳලා එන කෙනෙක්ට නම් මේ වෙද්දි 11 install කරලා update කරන්න තියෙන කෙනෙක්ට මේ කිසිම ගැටලුවක් නැහැ. ඔයාලට මෙතනින්ම මේක පටන් ගන්න හැකියාව තියෙනවා. මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේක download now කියන එකට යන්න. right, මේ විදිහට download now කියන එකට ගියාට පස්සේ මෙතනින් ඔයාලට මේක download වෙනවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. right, ඊට පස්සේ අපි මෙන්න මේක download වුණාට පස්සේ මේක open කරගෙන බලමු කොහොමද මෙන්න මේකෙදි මේ Windows 11 installation assistant එක හරහා අපි මේ Windows 11 24H2 කියන අලුත්ම version එකට update වෙන්නේ.
ඒ වගේම තමයි තවත් මතක් කරන්න ඕන කාරණයක් තියෙනවා. ඔයාලා මේ විදිහට Windows 11 installation assistant එක හරහා ඔයාගේ Windows 11 24H2 එකට අප්ඩේට් කරන්න කලින් අනිවාර්යයෙන්ම ඔයාලා බෑකප් එකක් අරගෙන ඉන්න. මොකද යම්කිසි හේතුවක් නිසා මේක මොන හරි ස්ටක් වුණොත් එහෙම නැත්නම් මේකෙදි error එකක් ආවොත් ඔයාලා නැවතත් තිබ්බ විදිහටම හදාගන්න පුළුවන් බෑකප් එකක් අරගෙන තියෙනවා නම් ඉතින් මේ විදිහට බෑකප් එකක් ගන්න දන්නේ නැත්නම් ඒ සම්බන්ධ වීඩියෝයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇඩ් කරලා තියන්නම්. ඒක බලන්න කොහොමද ඔයාගේ දැනට තියෙන OS එක බෑකප් කරගන්නේ කියලා. හරි. අපි බෑකප් එකක් අරගෙන ඊට පස්සේ දැන් අපි මේකේ Windows 11 installation assistant open කරගෙන බලමු කොහොමද මේක අපි කරගන්නේ කියලා. හරි. මේ විදිහට open වුණාට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ Windows 11 installation assistant එක මේ වෙද්දි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ තියෙන OS version එක 21H2 කියන version එක තමයි තියෙන්නේ. ඉතින් මෙතෙන්දී ඉඳලා තමයි 24H2 කියන version එකට අපි upgrade කරන්න හදන්නේ. හරි මේක මම මේ විදිහට double click කරලා open කරලා ඊට පස්සේ මේකෙදී අපිට කියනවා use the PC health check app to check compatibility. ඒ කියන්නේ Windows 11 වලට compatibility එක check කරගන්න මෙන්න මේ app එක download කරගන්න කියනවා. right මේක ගිහිල්ලා PC health check up check setup කියන එක ගිහිල්ලා මේක install කරගන්න ඊළඟට මේක install කරගන්න පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට මේක open කරන්නම කියලා ටික එක දෙන්න පුළුවන්. ඊට පස්සේ check now කියන එකට යන්න. check now කියන එකට ගියාට පස්සේ Windows 11 වලට මේ PC එක compatible ද කියන එක තමයි බලන්නේ. right මෙතෙන්දී කිසිම ගැටලුවක් නැහැ. මේකෙදි කියනවා මේ meets Windows 11 requirement කියලා තියෙනවා කියලා. right අපිට පුළුවන් ඊට පස්සේ refresh කරගන්න මෙතනින්. refresh කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Windows 11 install කරන්න මෙන්න මේ විදිහට accept and install කියන එකට යන්න පුළුවන්. right ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක install වෙනවා. එහෙම නැත්නම් මේ download වෙනවා මෙතෙන්දි setup එක. right මේක download වෙලා ඉවරුණාට පස්සේ බලමු කොහොමද මේක install වෙලා ඉවරුණාට පස්සේ මේ update එක සිද්ධ වෙන්නේ කියලා. හරි අපි එතනින් මේක skip කරනවා ඊළඟ කොටසට. right ඊට පස්සේ මෙන්න මේක install වෙලා ඉවරුණාට පස්සේ download වෙලා install වෙලා ඉවරුණාට පස්සේ අපිට පුළුවන් අපේ පරිගණකය restart කරන්න මෙන්න මේ restart now කියන බටන් එක click කරලා. right මේ විදිහට මම restart කරනවා. restart කරාට පස්සේ පොඩි වෙලාවක් යනවා. මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් මේ message එක තියලා තියෙනවා. මේකෙදි කීප වතාවක් automatically restart වෙනවා කියන එක තියෙනවා. right මේ විදිහට මම restart කියන එකට ගියාට පස්සේ දැන් මෙතෙන්දී sign out කියන එකට යනවා. right ඔන්න දැන් ඔයාට බලා ගන්න පුළුවන් මේකෙදි මේ අප්ඩේට් එක සිද්ධ වෙනවා. මේක ඉවරුණාට පස්සේ මේ process එක ඉවරුණාට පස්සේ අපිට අලුත්ම OS එක එහෙම නැත්නම් OS එකේ අලුත්ම version එක වෙන 24H2 වලට මෙන්න මේ විදිහට අප්ග්‍රේඩ් වෙලා තියෙනවා. මේක සාර්ථකව අප්ඩේට් වෙලා ඉවරයි. දැන් අපිට පුළුවන් මේක ඇත්තටම චෙක් කරගන්න පුළුවන්. දැන් තියෙන OS version එක මොකක්ද කියලා settings කියන එකට ගිහලා මෙන්න මෙතන system කියන එකට යන්න. ගිහලා about කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අලුත්ම version එක වෙන 24H2 කියන version එක තමයි දැන් තියෙන්නේ. ඒ වගේම OS build එක වෙනස් වෙනවා. ඔයාලා මේක මෑත කාලේදී install කරනවා නම් වෙන OS build එකක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. right මේකම හම්බ වෙන්නේ නැහැ. ඔන්න ඔය විදිහට තමයි හරිම සරලව මේක install කරගන්නේ. හරි මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කොහොමද මෙන්න මේ විදිහට Windows 11 අලුත්ම version එක වෙන 24H2 වලට update කරගන්නේ Windows 11 installation assistant එක හරහා. ඉතින් මම අර කලින් කිව්ව විදිහට මේක අප්ඩේට් කරගන්න පුළුවන්. හරි ඉතින් මම අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ ඔයාලට කොහොමද මෙන්න මේ Windows 11 අලුත්ම අප්ඩේට් එක වෙන Windows 11 24H2 කියන version එක අප්ඩේට් කරගන්නේ කියලා. ඉතින් මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති මේ වැඩේ කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වගේ තවත් අලුත් වටින වීඩියෝ එකක් අරගෙන හම්බෙමු. ඒත් එක්ක ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ගිහිල්ලා එන්න.